දැන් ඔබට පුළුවන් ඔබේ අතේ තියෙන ෆෝන් එකෙන් මේක සර්ච් කරලා බලන්න. මොකද මේකෙන් පස්සේ මේ විපක්ෂය වෙනුවෙන් එළියේ ඉඳගෙන මත හදන ටීම් එකක් ඉන්නවා. YouTube සහ විවිධ සමාජ මාධ්‍ය ටීම් එකක් ඉන්නවා 25ක 30ක. මේ ටීම් එක මාවත් පදනම් කරගෙන නේද, මට මගේ තාක්ෂණික දැනුම අරවා මේවා ප්‍රශ්න කළා. ඔව්, මම තාක්ෂණික දැනුම ලොකුවට තියෙන කෙනෙක් නෙවෙයි. හැබැයි මම දන්න දැනුම අනුව. දැන් මේක දැකපු ගමන් මේක අපේ ගුරුවරු පෙන්නලා දුන්නාට පස්සේ මම මේක සර්ච් කරා. Google එකේ බඩි කියලා ගැහුවට පස්සේ එනවා බඩි net lk, badi.net lk, ඊට පස්සේ එනවා බඩි, බඩි lk, බඩි meaning, බඩි 2024 film, film එකක් ගැනත් එනවා බඩි, බඩි app, බඩි net lk login, බඩි guy, බඩි van. මේ එනවා සර්ච් කරාම. දැන් මේකේ බඩි not badi.net එකට ගියාට පස්සේ මේ 2015 එක සර්ච් කරාම මේ ටික එනවා. බඩි not badi.net එකට ගියාට පස්සේ badi.net එකට ගියාට පස්සේ එනවා මේ පොතේ සඳහන් වෙන. ඒ කියන්නේ මේ අපේ ආණ්ඩුව කාලේ මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ වලට අදාළව 6 ශ්‍රේණියේ මේ ඉංග්‍රීසි මොඩියුලේ සඳහන් වන badi.net එක එනවා. ඒකේ සඳහන් වෙනවා නේද? මං කියන්නකෝ කමක් නෑ නේද? දැන් මේක රටම දන්න එකනේ. Love hot guys. Meet and chat with men and share your videos. In Europe's hottest gay app. It's fast and free. If you want fun, come and join buddy.net. ඔය තමයි මේ වෙබ් එක ගැන සඳහන් වෙන්නේ. ඉතින් මේක තමයි මම කිව්වේ. එතකොට 2015 ඉඳලා මේ බඩි එක මේක ඇතුලේ තියෙනවා. මේ බඩි එක ඔස්සේ Google ගිහින් සර්ච් කරාම එන එක. ඒක අල්ලගෙන දැන් නේද විවිධ වැරදි තොරතුරු සමාජගත කරමින් තිබෙනවා. විවිධ පල් හෑලි, විවිධ හෑලි ලියමින් තිබෙනවා, කතන්දර ලියමින් තිබෙනවා. ඒ නිසා මේක 2015 ඉඳලා මේ ICT පොතේ තිබුණා. ක්ෂණික මැසේජ් යවන්න, යාළුවන් හඳුනගන්න ඇප් එකක් ලෙස මේ badi.net එක නෙවෙයි. ඒකත් නේද තේරුම් ගන්න ඕන. මම කිව්වේ නෑ badi.net කියලා. බඩි කියන එක තිබුණා. බඩි ඔස්සේ හොයාගෙන යනකොට මේ ටික එනවා.